Yes, Namit, you can ask your first question. දවස් 3ක් ඇතුළත තරගය පරාජයට පත් වුණා. මොකද තියෙන විශේෂයෙන්ම අද දවසේ සෙෂන් එකක් ඇතුළත ඕල් අවුට් වීම එක කණ්ඩායමේ ප්‍රතිකරණ අසාර්ථකත්වය ගැන මොකද හිතෙන්නේ ඔබ දැන් තරගයෙන් පසුව? මම හිතන්නේ නායකයෙක් විදියට පොඩ්ඩක් කනගාටුවක් තියෙනවා අපි සෙල්ලම් කරපු විදිය ගැන. ස්පෙෂලි සෙකන්ඩ් ඉන්න එකට වඩා මම ගොඩක්ම බිලි කරන්නේ ෆස්ට් ඉනින්ස් එකේ අපිට මීට වඩා හොඳ ස්කෝර් එකක් දාන්න තිබ්බා. මොකද විකට් එකේ හොඳම දවසේ තමයි අපි ලකුණු 200කට ඕල් අවුට් වුණේ. ඉතින් මම හිතන්නේ එතන තමයි අපි මුලින්ම වරද්දගත්ත තැන. එතනින් අපිට ලොකු ස්කෝර් එකක් දාන්න පුළුවන් වුණා. අපිට ප්‍රෙෂර් එකක් දෙන්න තිබ්බා. නමුත් මම හිතන්නේ අපි හිතුවට වඩා ගොඩක් දේවල් අපි කරන්න ගියා. නමුත් මම හිතන්නේ අපි සෙකන්ඩ් ඉනින්ස් ගත්තොත් අපි බැලුවේ පුළුවන් තරම් ප්‍රෙෂර් එක දාන්න. ඒ ලීඩ් එක පුළුවන් තරම් ඉක්මනට අඩු කරලා ප්‍රෙෂර් එක ඔස්ට්‍රේලියන්ස්ලාට දාන්න. නමුත් මම හිතන්නේ අපි ගත්ත ඔප්ෂන් සමහරක් වෙලාට වැරදුනා කියලා මට හිතෙනවා. Fatum, you can ask your question. දෙමුත් ඊයේ දිනේදීත් වර්ෂාව නිසා උදේවරු අපිට ක්‍රීඩා කරන්න ලැබුණේ නැහැ. ඒ කියන්නේ හරියටම මෙලෝ දවස් දෙකකින් වගේ මැච් එක ඉවරලා තියෙන්නේ. තනතිරුව ගත්තොත් ඔබ හිතනවාද මේ තනතිරුව සුදුසු මට්ටමක තිබුණා කියලා ටෙස්ට් තරගයක් ක්‍රීඩා කරන්න? ඒ වගේම දඟපන්දු යවනන්ට උචිත ලෙස සකස් කරන්න කියලා ඒක අපිටම අවශ්‍ය වුණා වගේ තේරෙනවද නිකන්? මම හිතන්නේ විකට් එකට බ්ලේම් කරන්න නරකයි. මොකද අපි වැත්තොත් එම ඕස්ට්‍රේලියානු කණ්ඩායම ලකුණු 300ක් ලබා ගත්තා ඒ විකට් එකේ. ඉතින් මම හිතන්නේ මම හිතන්නේ අපේ බැටිං යුනිට් එකක් විදිහට අපි සම්පූර්ණයෙන්ම අසාර්ථක වුණා. මොකද අපි දන්නවා අනිවාර්යයෙන්ම විකට් එක කැපෙනවා කියලා. මැච් එකේ පළවෙනි දවසේම නේදර්ලන්තගේ පළවෙනි බෝලෙම කැපිච්ච විදිහින් අපි ඒක දැනගත්තා. ඉතින් අපි නොදන්නවා කියලා හේතුවක්වත් විකට් එක කැපෙනවා කියලා පළවෙනි දවසේ ඉඳන් ඒකට අපිට එක්ස්කියුස් එකක් දෙන්න බෑ. ඉතින් අපි දැනගන්න ඕන කොහොමද සෙල්ලම් කරන්න කියලා. වෙන රටක කට්ටියක් ඇවිල්ලා ඒ තනතිරුවේ ලකුණු 300ක් ගහනවා නම් ඒ අපිට බැරි කියන ඒ ක්වෙස්චන් මාක් එක තමයි මට එන්නේ. ඉතින් මං හිතන්නේ අපි තනතිරුවට බ්ලේම් එක දානවට වඩා බැටිං යුනිට් එකක් විදිහට අපි හැමෝම පුළුවන්කමක් තියෙන්න ඕනේ මේ විකට් එකේ කොහොමද කොච්චර කැපුණත් ෆ්ලැට් වුණත් කොහොමද අපි ලකුණු 300ක් ෆස්ට් ඉනින්ස් එකේ බෝඩ් එකට දාන්නේ කියලා. ඒක තමයි මම හිතන්නේ අපේ ලොකුම පාඩුව. ඒ වගේම අපේ ස්පිනර්ස්ලා ගත්තොත් එම ගොඩක් ට්‍රෙඩ් එක දුන්නා මදි ඔවුන්ගේ පිතිකරණන්ට. මොකද අපි දැක්කා ඔවුන් ලේසියෙන්ම ලකුණු ලබා ගන්නවා. ඒ කියන්නේ අපි දෙපැත්තටම ස්කෝර් කරනවා. අපි දැක්කා කියන්නේ අපිට එක තැනකට බෝලයක් වැඩිපුර වෙලා දාගෙන ප්‍රෙෂර් එක බිල් කරන්න බැරි වෙච්ච අවස්ථා සෑහෙන්න තිබ්බා. Claims you can ask. Alex, are you online? Yes, I am. Dimuth, අපි දන්නවා දැන් අවුරුද්දකට වැනි ආසන්න කාලයක් සුමින්ද ලක්ෂාන් තමයි ලෙග් ස්පිනර් ඇටියට හිටියේ, බෑකප් ලෙග් ස්පිනර් ඇටියට හිටියේ ස්ක්වොඩ් එකේ. එකපාරටම එයා ස්ක්වොඩ් එකෙන් එළියට ගිහිල්ලා කොහොම ජෙෆ්රි වැන්ඩර්සේ කණ්ඩායමට ඇවිල්ලා ටෙස්ට් තරගයක් ක්‍රීඩා කරන්න යන්නේ මේ ප්‍රොසෙස් එක පොඩ්ඩක් පැහැදිලි කරනවා. මම හිතන්නේ සිලෙක්ෂන් පැත්ත ගත්තොත් ගොඩක් වෙලාට ඒක තියෙන්නේ සිලෙක්ෂන් කමිටි ගත්තේ. අපි කණ්ඩායමට නවක ක්‍රීඩකයෙක් සෑම විටම දාගන්නකොට අපි ගොඩක් වෙලාට එක්ස්පීරියන්ස් දෙන්න තමයි කණ්ඩායමට දාන්න. අපි බලුවොත් මේ තරගාවලියෙත් අපි දේශාල මුතුශාංක අපිත් එක්ක කණ්ඩායම එකතු වෙලා හිටියා. දුනිත් වෙල්ලාලගේ අපි කණ්ඩායමට එක්ක කරගත්තා. ඒ හැමෝටම අපි අපේ සෙටප් එකත් එක්ක එක්ස්පීරියන්ස් එකක් දෙන්න තමයි තින්නේ. එකකින් අපි සයිඩ් එකට ඉන්කලූඩ් කරගත්ත කියන්නේ එකෙන් අනිවාර්යයෙන්ම ඊළඟ මැච් එකේ ෆේල් වුණොත් ඔහු ක්‍රීඩා කරනවාම යන්න සහතිකයක් ඇතුව නෙවෙයි. නමුත් අපිට ඒ සෙටප් එකේ එක්ස්පීරියන්ස් එක දෙන්න තමයි ඕනලා තිබෙන්නේ. අපි මේ තරගාවලිය ගත්තොත් මම හිතන්නේ අපි දැක්කා ජෙෆ්රි හොඳට පන්දු යවනවා එක් දින තරගාවලිය. ඒ වගේම සෑහෙන්න හොඳට පන්දු යවලා තිබ්බා අන්තිම NSL තරගාවලියේ 4 day තරගාවලියේ. ඉතින් ඒ හින්දා අපිට හිතුණා ඔහුට ලොකු දෙයක් කරන්න පුළුවන් කියලා මේ විකට් එකේ. ඉතින් ඒක අපි ඔහුට chance එකක් දුන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම අපි බලනවා දැක පන්දු යවන්න රොටේට් කරලා බලන්න අපි කියන්නේ හොඳම ලෙවල් එක අපි හොයාගන්න ඕනේ කොහොම සෙල්ලම් කරන්න කියලා. ඉතින් ඒකත් එක්ක තමයි අපි ඔප්ෂන් හැමතිස්සෙම අපි ගෙනල්ලා බලන්නේ. මොකද අපි දන්නවා ඩොමෙස්ටික් එකත් එක්ක බලද්දී ඊට වඩා අපිට මෙතනට ගෙනල්ලා අපිට බලන්න පුළුවන් ප්ලේයර්ස්ලා කොහොමද ඒගොල්ලෝ සෙල්ලම් කරන විදිය, ඒගොල්ලෝ කොහොමද බෝල් කරන විදිය. ඒක අපි හැම සීරීස් එකේම අලුත් වේග පන්දු යවන්නෙක් හෝ දඟ පන්දු යවන්නෙක් කණ්ඩායමට එක් කරගෙන ඌට වැඩිපුර එක්ස්පීරියන්ස් එක දෙන්න බලන්නේ. Tamik, you can ask. දිමුත් තරගය නොහිතපු විදිහට පරාජයට පත් වුණා. ගොඩක් වෙලාවට මේ තරගය අපි හිතාගත්ත මුලින් ඉඳන්ම හිතුවේ දිමුත් කරුණාරත්න කියන්නේ ප්‍රබල පිටිකරුවෙක්, ලකුණු අතර හිටපු පිටිකරුවෙක්. ඔබ පෞද්ගලිකව ඔබගේ පිටිකරණය
ඉනියුම් දෙකේදීම අසාර්ථක වීම ගැන මොන විදිහද දකින්නේ? ඒක කොච්චර දුරට මේ තරගයට බලපෑව කියලාද ඔබ හිතන්නේ? මම හිතන්නේ මම පුළුවන් තරම් බන් කණ්ඩායම උපරිම කරන්න. ඉතින් අපි දැක්කා ෆස්ට් ඉනිංස් එකෙත් මම බෝල 80කට වඩා ගැහුවා. ඒ කියන්නේ අපි කණ්ඩායමේ ඔවුන්ගේ දඟපන්දුවන්නන්ගේ ඉන්න හොඳම දඟපන්දුවන්න දැන්ට ලෝකේ ඉන්න හොඳ දඟපන්දුවන්නෙක්. ඉතින් මම හිතන්නේ මම ෆස්ට් ඉනිංස් එකේ පුළුවන් තරම් බැලුවේ ඌව පුළුවන් තරම් එතන ඉඳලා වැඩි වෙලා කරගෙන කඩුල ඉඳලා ලකුණු ලබා ගන්න. නමුත් අවාසනාවන්ත විදිහට දැවී ගියා. නමුත් දෙවෙනි ඉනිමේ මම දැනන් හිටියේ අපිට ලේසි වෙන්න ගොඩක් වෙලාවට බ්ලොක් කරගෙන ඉන්න. අනිත් එක ඔහු ගොඩක් එක්ස්පීරියන්ස් දෙන ප්ලේයර් කෙනෙක්. ඔහු එහෙම ලේසියෙන් ලකුණු දෙන කෙනෙකුත් නෙමෙයි ලූස්. ඒ කියන්නේ ලූස් පන්දු වැඩිපුර යවන ක්‍රීඩකයෙකුත් නෙමෙයි. ඉතින් අපිට ඔහුගේ මේ පැටර්න් එක වෙනස් කරන්න උවමනාවක් තිබ්බා. අපිට පොඩ්ඩක් කවුන්ටර් අටැක් කළා. ඔහුගේ ලෙන්ත් ලයින්ස් වෙනස් කරන්න උවමනාවක් තිබ්බා. ඉතින් ඒකයි මම ගොඩක් වෙලාවට ඒ වගේ ෂොට් එකකට ගියේ. නමුත් මම හිතන්නේ කණ්ඩායමක් විතර ගත්තොත් මගෙන් වෙන්න ඕනේ තව බොහෝ දුර තියෙනවා. ඉතින් මම පුළුවන් තරම් try කරන එක දෙන්න. මීට පෙරත් කරලා තියෙනවා. නමුත් මේ අවස්ථාවේ අසාර්ථක වුණා. කණ්ඩායමේ කොච්චර හොඳ ප්ලේයර් කෙනෙක්ට අපි දැක්කා. උන්ගේ ලබුෂේන් ඒ වගේම ස්ටීවන් ස්මිත් ඒ වගේ ගොඩක් හොඳ පිතිකරු පළවෙනි පිතිකරු ලයිස්තුවේ ක්‍රීඩකයෝ 4-5 දෙනෙක් ඉන්න උන්ගේ වර්ල්ඩ් රෑන්ක් එකේ. ඉතින් ඒ මම හිතන්නේ ඔක්කොටම ලකුණු ලබා ගන්න බැරි වුණා. ඉතින් ඒකෙන් කියන්නේ අසාර්ථක කියන්නේ හැම ක්‍රීඩකයෙක්ම හැම තිස්සම සාර්ථක වෙනවා කියලා. ඉතින් සමහරකට අසාර්ථක වෙනවා සාර්ථක වෙනවා. ඉතින් මේ දේවල් එක්ක අසාර්ථකත්වයෙන් ලබා ගන්න අත්දැකීම් එක්ක ඊළඟ මැච් එක සාර්ථක වෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ලබින්ද විජයසූරිය. දිබොත් මේ ක්‍රීඩාංගනයේදී අපිට මේ තරගය ඉවරයි. ඒත් අපිට තව තරඟ දෙකක් තියෙනවා මේ ක්‍රීඩාංගනයේදී. එතකොට දැන් මේ තරඟයේ ඇත්තදී ඇතිවෙච්ච දේවල් කොහොම අබැරිදි අඩුපාඩු හදාගෙන ඉදිරියට යාමේදී ඔබ යම්කිසි ආකාරයක අපහසුතාවක් දකින්නවද තරඟ තුනක් එකම ක්‍රීඩාංගනයේ පැවතීම සම්බන්ධයෙන්? නැත්නම් මම වෙන විදිහෙන් අහනම් මේ තරඟයේ අද ලැබුණ ඉරණම ඉදිරියට ප්‍රශ්නයක් වේවිද? මම හිතන්නේ ක්‍රීඩාංගනයේ වරදක් කියලා තරග ජය පරාජය වෙන්න හේතුව අපි මීට පෙරත් මේ තරගාවලියේ ක්‍රීඩා කරලා තියෙන තරග දෙකක් වෙස්ට් ඉන්ඩීස් එක අපි තරග දෙකම ජයග්‍රහණය කරා. ඉතින් මම හිතන්නේ අපි සෙල්ලම් කරන විදිය අනුව තමයි තරගයේ ජයග්‍රහණය පරාජයන් තීරණය වෙන්නේ. නමුත් ඊට අමතරව ක්‍රීඩාංගනයේ වරදක් නෙමෙයි. ඉතින් මම කිසි වරදක් දකින්නේ නැහැ ගාල්ලේ අපි මැචස් තුනක් සෙල්ලම් කරනකොට. මොකද අපි මෙතන ගොඩක් මැචස් දෙන්නලා තියෙනවා. ගොඩක් රිසල්ට් ගෙන දැනක් අපි ටෙස්ට් මැච් එකක් හැමතිස්සම සෙල්ලම් කරන්නේ රිසල්ට් එකක් ගන්න. ඉතින් මම හිතන්නේ අපි ගොඩක් දිනපු හින්දා අපි මේ මෙතන මම හිතන්නේ අපි ගොඩක් වාසිදායක තැනක් අපිට. අපි අද සෙල්ලම් කරපු විදිහ ඇත්තටම මම හිතන්නේ සෑහෙන අසාර්ථකයි. ඉතින් ඒක හින්දා තමයි අපි පරාජය වුණේ. අපි බලාපොරොත්තුවක් වෙනවා මේ වැරදි හදාගෙන මොනවද අපි කරන්න ඕනේ. ගොඩක් දේවල් තව කරන්න තියෙන සෑහෙන ඉම්ප්‍රූව් වෙන්න තියෙනවා මේ දඟපන්දුවන්නොත් එක්ක ක්‍රීඩා කරද්දී. ඉතින් ඒ හින්දා මේ දේවල් පුළුවන් තරම් ඉම්ප්‍රූව් කරගෙන ඊළඟ තරගයේ හොඳින් සෙල්ලම් කරන්න තමයි ප්ලෑන් එක. Andrew Fidel. Andrew, are you? හලෝ දිමුත් ඔයා මේ වගේ දඟ කැවන තනතිලිවල ගොඩක් ප්‍රබල දඟ පන්දියන්නන් එරෙහිව කියන ජඩේජා අශ්වින් වගේ කට්ටියත් එක්ක ශතක ලබාගෙන තියෙනවා කියන්නේ නෝමලි බැට් කරලා මේ වගේ තනතිලිවල ඇත්තටම ගොඩක් වේගෙන් රැස් කරන්න ඕනෙමද නැත්නම් වෙන විදිහක් වෙන ක්‍රමයක් වෙද තියෙනවද මේ සාර්ථකත්වය ලබා ගන්න? ඒක එක එක්කෙනා අනුව වෙනස් වෙනවා. ඉතින් මම මගේ ගේම් ප්ලෑන් එකක් තිබ්බා. මම කොහොමද සෙල්ලම් කරන්න කියලා මම කිව්වේ ඉස්සෙල්ලාගේ ෆස්ට් ඉනිංස් එකේ මට මම දන්නවා මේ තනතිලි ක්‍රීඩා කරලා තියෙන හින්දා දඟ කැවෙන තනතිරුවර ක්‍රීඩා කරලා තියෙන හින්දා මම බැලුවේ පුළුවන් තරම් මගේ ගේම් ප්ලෑන් එකට යන්න. ඒක සාර්ථක වුණා. අසාර්ථක වුණේ නැහැ කියන්න බෑ. සාර්ථක වුණා. නමුත් මට ඕනලා තිබ්බා මොකද ඔහු හොඳින් පන්දු වෙනවා, හොඳ ෆීල්ඩ් එකකට පන්දු වෙනවා. මට එකේ ඔප්ෂන් එක ගොඩක් වෙලාට අඩු වෙලා තිබ්බේ. හැමතිස්සෙම මට ලොකු පහර විතරයි මට අවස්ථාවක් තිබ්බේ යන්න. අපි බැලුවොත් එම මට ස්ලිප් දෙකයි පොයින්ට් එකයි එක්ස්ට්‍රා ස්වීපර් කවර් එකයි එක්ස්ට්‍රා කවර් එකයි මිඩ් ඔෆ් උඩ තියාගෙන ඌ හොඳ තැන්වල බෝල් කරා. ඉතින් මම හිතන්නේ මට මිඩ් ඔන් වලට පාරක්වත් ගහන්න පුළුවන් තැනකට බෝල් කරේ කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවක අපිට කැල්කියුලේටඩ් රිස්ක් එකක් ගන්න වෙනවා. මේ ෆීල්ඩ් එක කොහොමද වෙනස් කරන්න කියලා. ඉතින් එහෙම නැතුව හරි අමාරුයි සෙල්ලම් කරන්න. මම අනිත් තරඟවල වුණත් මම මේ දේවල් කරලා තියෙන. එහෙම කරලා තමයි මට මගේ කියන්නේ ඕන සෝන් එකට මම පුළුවන් තරම් හදාගන්න බාන්නේ. නමුත් සෙකන්ඩ් ඉනිංස් එකේ මම ඒකයි try කරේ. පුළුවන් තරම් නේතන් ලයින් මගේ ගේම් එකෙන් පුළුවන් තරම් එළියට දාන්න තමයි මම හැදුවේ. මට ඒ කියන්නේ එකේ ඔප්ෂන් එක මම හදාගන්න තමයි try කරේ.
ඉතින් ඒක සමහරක් වෙලාවට හරියන්න පුළුවන් සමහරක් වෙලාවට වැරදෙන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේ වැරදුනා. ඉතින් ඒක කියලා මම හිතන්නේ මම ආයෙත් ඊළඟ මැච් එකේ ගිහිල්ලා පළවෙනි බෝලේ ඉඳන් ගහන්න යනවා කියලා. ඉතින් ඒකින් අපි බලාපොරොත්තු වෙන්නේ මම ඉතින් දෙයක් කරා නම් ඇයි මම මේ දෙයක් කරේ මොකද්ද කරන්න හේතුව මම ගත්ත ඔප්ෂන් එක හරියද වැරදිද කියලා මම හිතලා බලලා ඒක ඉස්සරහට කරන්න ඕනද නැද්ද කියලා තීරණය කරන එක තමයි මගේ අතේ තියෙන්නේ. නමුත් ඒක අනිත් බැට්ස්මන්ලා එක්ක බලද්දී එක එක අයට එක එක විදියක් එක එක ස්ටයිල් වලට ගහන්න. ඉතින් මට කියන්න බෑ ඒ විකට් එකේ මෙහෙම ගහන්න කියලා හැමෝටම මට සාර්ථක විදියක් තියෙනවා වගේම ඒ වගේම අනිත් ක්‍රීඩකයොත් ඒ තනතිල්ලේ රන්ස් ලබාගෙන තියෙන. ඉතින් ඒගොල්ලෝ සාර්ථක වෙච්ච විදිය වලට තමයි අනිවාර්යයෙන්ම try කරන්න. ඉතින් මොකද කවුරුත් කැමති නැහැ එතනට ගිහිල්ලා අඩුවෙන් අවුට් වෙලා එන්න ලකුණු ලබා ගන්න අවුට් වෙලා එන්න කවුරුත් කැමති නැහැ. ඉතින් හැමෝම කැමති එතනට ගිහිල්ලා පුළුවන් තරම් කැරක්ටර්ස් පෙන්වන්න ඒගොල්ලන්ට. ඉතින් මම හිතන්නේ කාටවත් සාර්ථක වෙන්න බැරි වුණා මේ තනතිල්ලේ. Vidura, go ahead with your question, please. දිමුත් අපි පහුගිය අවුරුදු 2-3 වගේ කාලය ඇතුළත වැඩිපුර ස්වීප් ෂොට් එක ගැන කතා කළා. ඒ කියන්නේ ස්පිනර්ස්ලට අපි ස්වීප් එක ගහලා වැඩිපුර ලකුණු ගන්න ඕනේ කියලා. එතකොට මම හිතන්නේ දැන් අපි පහුගිය කාලය පුරාම අපේ පිටිකරුවෝ ඒ සඳහා සූදානම් වෙන්න ඇති. දැන් අපි අද දැකපු දෙයක් තමයි ස්වීප් එක ගහන්න කියලා අපිට විකට්ස් 4ක් විතර නැති වුණා. ඉතින් මේක අපේ ටෙක්නිකලි තියෙන ප්‍රශ්නයක්ද? මොකද අපි දන්නවා දැන් ස්වීප් එක ගහනකොට බෝලේ උඩ යන්නේ නැති වෙන්න ගහන්න. එතකොට අපි විකට් එකේ ඉඳලා ලකුණු 1-2 ගහන්න ඔයගොල්ලෝ විශේෂ ටෙක්නික්ස් පාවිච්චි කරනවා. ඉතින් මේක ටෙක්නික්ස් වල තියෙන ප්‍රශ්නයක්ද? එහෙම නැත්නම් ස්වීප් එක ගහන්න ඕනේ තැන මොකක්ද කියන එක ගැන තියෙන ප්‍රශ්නයක්ද? මොකක්ද එතන තිබිච්ච අවුලව අපි පිටිකරුවෙක් විදිහට දකින්නේ ඒක? මම ඇත්තටම මට අනිත් අය ගැන කියන්න අමාරුයි ස්වීප් එක ගැන සම්බන්ධව. මොකද මම මගේ පැත්ත ගත්තොත් මම කියන්න මම සාමාන්‍ය වැඩි ස්වීප් කරන කෙනෙක් නෙමෙයි. මම පුළුවන් තරම් බලන්නේ මගේ ඔප්ෂන්ස් මම හදාගෙන ඉන්නේ කොහොමද කියලා. ස්වීප් එක කියන්නේ මට ගොඩක් වෙලාවට රිස්ක් එක වැඩි ෂොට් එකක්. ඉතින් ඒ හින්දා මම කැමති නැහැ ටෙස්ට් මැච් එක ගොඩක් ලොකු රිස්ක් එකක් ගන්න. ඒක ඕනෙම නම් ඇරෙන්න. ඒ ඔප්ෂන් එක ඕන නම් ඇරෙන්න. ඉතින් මම ගොඩක් වෙලාවට සාර්ථක වෙලා තින්නේ මගේ නෝමල් ගේම් එක ගහලා මම දන්න විදිහට ක්‍රීඩා කළා. නමුත් අද තරගේ මම ඇත්තම ස්වීප් එක ඔප්ෂන් එකට ගත්තේ මට ෆීල්ඩ කෙනෙක් ලෙක් සයිඩට මූ කරගන්න ඕන හින්දා. මොකද හරි අමාරුයි ඒ ෆීල්ඩ එකට මට ඩ්‍රයිව් කරන්නත් බෑ. මොකද කැචෙන් ස්ලිප් දෙකක් ඉන්නවා. ඒ වගේම ෂෝට් සිලිමිඩ් ඔෆ් එකක් ඉන්නවා. ඉතින් ඒවත් එක්ක හරි අමාරු වෙලා තිබ්බේ මට එකේ ඔප්ෂන් එක හොයාගන්න. ඉතින් ඒකයි මම පුළුවන් තරම් බැලුවේ අර ඔප්ෂන් එක අරගෙන ඒකෙන් චේන්ජ් කරන්න. අනිත් පැත්තෙන් බැලුවොත් මම හිතන්නේ අනිවාර්යයෙන්ම ස්වීප් එක ගහන්න ගොඩක් හොඳ ටෙක්නික් එකක් තියෙන්න ඕනේ. හොඳ බෝල් බලන්න ඕනේ. මොකද මම දැකලා තියෙන දික්කත් එක්ක මම කතා කරද්දී හැමතිස්සෙම මම අහනවා කොහොමද ඒක කරන්න කියලා. කිව්වම එයා කියලා තියෙනවා ඒ ඔප්ෂන්ස් ගන්න විදිය කොහොමද එයා කරන්නේ ඒක. ඉතින් ඒ වගේම මම හිතන්නේ මම දැන් අද කතා කරලා බලද්දිත් බන්දු වෙනට තේරුණේ නේතර්ලන්ඩ්ගේ ගොඩක් බවුන්ස් එකත් එක්ක තමයි අපේ ගොඩක් අයගේ ස්වීප් එක ගොඩක් වෙලාට උඩට ගියේ. අපේ අය ගහද්දි අපි ඒගොල්ලෝ බැට් කරද්දී ස්වීප් එක උඩ යන්නේ නැති වෙන්නයි අපි යද්දී උඩ යන්නයි මම හිතන්නේ ඒක පොඩ්ඩක් හරි බලපාන්න හේතුවක් තිබ්බා. හැබැයි මම හිතන්නේ ලොකු ප්‍රැක්ටිස් එකක් ඕනේ ස්වීප් එක ගන්න. එහෙම නැත්නම් එකපාරට ගිහිල්ලා මම හිතන්නේ සක්සස්ෆුල් වෙන්න පුළුවන් කියලා. පාරක් දෙකක් අපි ගහයි ස්වීප් එක හරියට. හැබැයි තුන්වෙනි පාර අනිවාර්යයෙන්ම අවුට් වෙන chances වැඩි. ඉතින් ඒකට අපි නෙට්ස් වල ගොඩක් ට්‍රේන් කරලා තියෙනවා. අපි තාමත් අපි මැච් එකට ඉස්සෙල්ලා දවස් වුණත් අපි මැච් එක යන වෙලාවෙත් ගොඩක් වෙලාවට ගිහිල්ලා නෙට්ස් කරන්නේ ස්වීප් එක රිවර්ස් ස්වීප් එක ඒ ඔප්ෂන් එක වැඩිපුර ප්‍රැක්ටිස් කරන එක තමයි. මොකද අපි දන්නවා ඒක අනිවාර්යයෙන්ම ටර්නින් ට්‍රැක් එක ගොඩක් යූස්ෆුල් ෂොට් එකක් කියලා. Martin, go ahead with your question. දෙමුත් ලකුණු කීයක් විතර අපි මේ ඩිෆෙන්ඩ් කරන්න බලාපොරොත්තු වුණාද? උදේ ඉවරුවේ අපි බැට් කරන්න පටන් ගත්ත වෙලාවේ මොකද්ද ප්ලෑන් එක ඇත්තටම තිබ්බේ අපිට බැට් කරන්න ආපු වෙලාවේ අද උදේ දෙමුත්? අපි බැට් කරන්න ආපු වෙලාවේ අපේ ප්ලෑන් වෙලා තිබ්බේ පුළුවන් තරම් ලීඩ් එක ඉක්මනට අඩු කරගන්න. මොකද ඒ වගේම අපි කතා කරගත්තා අපිට එතන අපි දැක්ක උන් ක්‍රීඩා කරන විලාසය උන් ගොඩක් වෙලාට ඩිෆෙන්සිව් ෂොට් එක. මොකද අපි පන්දු යවනකොට අපිට ගොඩක් වෙලා බැලුවේ ඒගොල්ලෝ පුළුවන් තරම් ඩිෆෙන්ස් එක ගස්ස ගන්න. කැචින් ෆීල්ඩර්ස්ලා ළඟ තියාගෙන පුළුවන් තරම් ඩිෆෙන්ස් එක ගස්ස ගන්න. නමුත් ඒගොල්ලෝ හැමතිස්සෙම වෙලා අපිට ඇටැක් කරා, කවුන්ටර් ඇටැක් කරා, ෆීල්ඩ් යූස් කරා, ස්වීප් කරා, රිවර්ස් ස්වීප් කරා. ඉතින් ඒවත් එක්ක අපිට ඒ ඇටැකින් පෝෂන්ස් හැමතිස්සෙම මේ ඉවත් කරන්න වුණා. මොකද රන්ස් යන හින්දා. ඉතින් ඒ ඔප්ෂන් එකම තමයි අපිත් පුළුවන් තරම් try කරන්න බැලුවේ. මොකද එතන තේරුණා අපිට ගිහලා ගොඩක් වෙලා ඩිෆෙන්ස් එක ට්‍රස්ට් කරගෙන ඉන්න අමාරුයි. කොයි වෙලේ හරි අවුට් වෙන chances වැඩි හින්දා. ඒ හින්දා තමයි අපිට ඕන්ලි ලීඩ් එක පුළුවන් තරම් අඩු කරගෙන ඒගොල්ලන්ගේ ඩිෆෙන්සිව් ඇටැකින් ෆීල්ඩ් එක පුළුවන් තරම් අයින් කරගෙන ඩිෆෙන්සිව් ෆීල්ඩ් එකට දාන තරමට තමයි අපිට මේව කරගන්න ඕනලා තිබෙන්නේ. ඉතින් මම හිතන්නේ අපි
ලකුණු 30ක් අපිට ඉක්මනට ආවා ෆාස්ට් බෝලර්ස්ලාගෙන්. මම හිතන්නේ ඒක අපිට ගොඩක් හෙල්ප් එකක් වුණා. ඉතින් ඒකත් එක්කම අපි ස්පින් එකට තව හරියට කැල්කියුලේට් කරලා ඒ ගහපු ෂොට්ස් ටික අපි හරියට වැඩේ කරගත්තා නම් මම හිතනවා අපිට පොඩ්ඩක් හරි ප්‍රෙෂර් එකක් දෙන්න තිබ්බ. අපි ලකුණු 150ක් විතර තිබ්බනම් ඒ විකට් එකේ හරි අමාරුයි ෆෝර්ත් ඉනින් එක බැට් කරන්න. ඉතින් අපිට ප්ලෑන් එකක් කියලා තිබ්බේ අපි කොහොම හරි ලකුණු 250ක් බෝඩ් එකට දාගමු කියලා. මුලින්ම ඒ 100 අයින් කරලා පස්සේ අපි දන්නවා ඊට පස්සේ ඒගොල්ලන්ට ප්‍රෙෂර් එක වැඩි. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට ෆීල්ඩ් එක ස්ප්‍රෙඩ් කරා. එතකොට අපිට එකේ ඔප්ෂන් එක අනිවාර්යයෙන්ම වෙනවා. එකේ ඔප්ෂන් එක ආව කියන්නේ පුළුවන් තරම් රොටේට් වෙනකොට හරි අමාරුයි බෝලර් කෙනෙක්ට උනත් පන්දු යවන්න. ඉතින් මම හිතන්නේ ඒක තමයි අපි කරගන්න නැදුවේ. හැබැයි අවාසනාවන්තකමට අපිට ඒ දේ කරගන්න හම්බුන්නේ නැහැ. Yeah, going in for the last few questions. Patul, you can ask one. දිමුත් ධනංජය සිල්වා පළමු ඉනිමේදී පන්දුවාර 5යි යවන්නේ ලකුණු 8කට එක් කඩුලක් දවාගත්තා. ඇයි ඔහුව වැඩිපුර යොදා ගන්න හිතුවේ නැත්තේ? මොකද ප්‍රධාන පන්දු යවන්නටත් වඩා සමහරලාට එයාගේ කන්ට්‍රෝල් එක ගොඩක් ඉහළ තත්ත්වයක තිබ්බා වගේ දැක්කා. ඇයි එයා වැඩිපුර යොදා ගන්න හිතුවේ නැත්තේ? මං හිතන්නේ එයාගේ කන්ට්‍රෝල් එක ගොඩක් තිබ්බ. නමුත් අපි මම ගොඩක් වෙලාට එයා යූස් කරගත්තේ දඟපන්දු ලෙෆ්ට් හෑන්ඩර්ස්ලා දෙන්නෙක් ඉන්නකොට. මොකද මේ හුළඟත් එක්ක හරි අමාරුයි දඟපන්දු යන්නෙට අනිත් පැත්තේ. ඒ කියන්නේ ධනංජය බෝල් කරපු පැත්තෙන් බෝල් කරන්නේ. මොකද මේ පැත්තේ රමේෂ් හොඳට බෝල් කරගෙන හිටපු ඉඳන් මට උමනාවක් වුණේ නැහැ එයා මේ පැත්තෙන් නවත්තලා ගේන්න. හුළඟත් එක්ක මං හිතන්නේ හරි ලේසි ඔප්ෂන් එකක් මිඩ් විකට් එකට බිඩෝන් එකට ලොකු පාරක් ගන්න එක. මොකද පැනගෙන ඇවිල්ලා කනෙක්ට් වෙච්ච ගමන් ඒක අනිවාර්යෙන් 6ක් හරි 4ක් හරි යනවා. ඉතින් ඒ හින්දා තමයි මම ගොඩක් වෙලාට ඌව පස්සට ඇද්දේ. මොකද against the spin මේ විකට් එක ගහන්න හරි අමාරුයි. අපි ඒක දැක්කා. ඉතින් අපි මම මේක ගොඩක් වෙලාට ඇම්බුල්වයි වැන්ඩසීවා ඒ පැත්තේ එන්ඩ් එකෙන් පුළුවන් තරම් යූස් කරගත්තා. ඉතින් මේක අපි ටීම් එකක් විතර සාකච්ඡා කරලා ගත්ත මේකක්. මම දන්නවා ධනංජය හොඳට බෝල් කරා ලෙෆ්ට් හෑන්ඩර්ස්ලා දෙන්නේදී. නමුත් රයිට් හෑන්ඩර්ස්ලා එනකොට මම හිතන්නේ ඒක හොඳ මේකක් නෙමෙයි ඔප්ෂන් එකක් නෙමෙයි හුළඟත් එක්ක. මොකද මේ පැත්තට ગેප් එකට ගිය ගමන් අනිවාර්යයෙන්ම 4ක් යනවා. ඉතින් ඒකයි අපි ගොඩක් වෙලාට ඒක තියලා අමාරු පන්දු යන්නෙක්ට ඒ කියන්නේ against the spin පුළුවන් තරම් ගස්සන්න අපි හැදුවේ. කමින්ස් අපි මේ ෆීල්ඩ් එකක් දාලා කමින්ස් වැන්ඩසිට මේ පැත්තට 6-1 4 6-2 4 එකක් ගැහුවා. ඉතින් ඒගොල්ලෝ රිස්ක් එකක් අරන් ගැහුවේ. ඉතින් මම හිතන්නේ ඒක ඒගොල්ලන්ට වර්ක් වුණා. නමුත් මම හිතන්නේ මම පුළුවන් තරම් බැලුවේ ඒගොල්ලන්ට අමාරු ඔප්ෂන් එක දෙන්න නැතුව ලේසි ඔප්ෂන් එක නෙමෙයි. මොකද මම වුණත් කැමති ලෙෆ්ට් ආම් ලෙගියෙක් හරි රයිට් ආම් ලෙගියෙක් හරි දානවා නම් නේතන් ලයින් දාපු පැත්තෙන් මමත් කැමති ෆීඩ් යූස් කරලා හුලං එක්ක ඒ ඇඩ්වාන්ටේජ් එක ගන්න. ඉතින් බැට්ස්මන් කෙනෙක් හිතන විදිහට තමයි මම තිස්සම හිතලා පන්දු යවන්න පුළුවන් තරම් මේව කරන්නේ. ඉතින් ඒක මම ධනංජය වගේම චන්දි අපි හැමෝම එකතු වෙලා ගත්ත ඩිසිෂන් එක. මොකද අපි අද උදේ වුණත් මම දැනන් හිටියා ධනංජයගේ ඕවර්ස් පාට ලකුණු 8යි ගහලා තියෙන කියලා. ඒත් මම මේ ඔප්ෂන් එක ගත්තේ නැත්තේ මොකද කමින්ස් අනිවාර්යයෙන්ම මේ පැත්තේ ලොකු පාරක් බලන ඉඳා මට ඕන අසිතව ගේන්න. අසිත වුණාට පස්සේ තමයි අපි උලක් වෙලාට ආයෙත් බැලුවේ ඇමුල් ගෙනල්ලා අපි විකට් එක ගන්න try කරනවාද කියලා. ඉතින් මම හිතන්නේ අසිත අපිට ඒ දේ කරලා දුන්නා. ඉතින් මම හිතන්නේ ස්ටැට්ස් බලනකොට හරි ලේසි කියන්න ඕවර්ස් පාට ලකුණු 8යි ගහලා තිබ්බ කියලා. නමුත් ටැක්ටිකල් වයිස් අපි ටීම් එකක් විතර ගන්න ඩිසිෂන්ස් අපි බලන්නේ ගොඩක් දේවල් හිතලා. ඉතින් ඒක සමහරකට හොඳ වෙන්න පුළුවන් නරක වෙන්න පුළුවන්. හැබැයි සමහරකට හිතන්න පුළුවන් ධනංජය ඕවරයක් දාලා ඉවරලා මේ පැත්තෙන් කමින්ස් ලකුණු 6-3-4ක් විතර ගැවුවා නම් ඇයි මේ පැත්තෙන් දුන්නේ කියලා අහන්නත් මේ ප්‍රශ්නේ අහන්නත් ඉඩ තියෙනවා. ඉතින් හැමෝටම ලේසි මැච් එකක් ඉනින් එකක් වුණාට පස්සේ ස්ටැට්ස් බලලා මේක කරන්න තිබ්බා කියලා කියන්න. හැබැයි මැච් එක යන වෙලාවේ ගන්න ඩිසිෂන්ස් අපි හැමදේම බලලා තමයි ගන්නෙ. අපි පුළුවන් තරම් බලන්නේ අපේ ඇඩ්වාන්ටේජ් එකට ඒගොල්ලන්ට ගොඩක් ලොකු ප්‍රෙෂර් එකක් දාලා ඒගොල්ලන් කම්ෆර්ටබල් zone එකෙන් එළියට අරගෙන තමයි අපි පුළුවන් තරම් මේ ඔප්ෂන්ස් අපි ගන්න බලන්නේ. Thaminda Vijayasuriya. Thaminda, you are there? It's not there, Shaman. He's waiting. Damika? Damika, are you there? Yeah, Dimut, එනවද? එන. ඔව් දිමුත මං හිතන්නේ දැන් තරංගය පරාජයටපත් වුණා නොහිතපු විදිහට දැන් මං හිතන්නේ අපි පශ්චාත් පරික්ෂණ ගොඩාක් දැන් මේ වෙනකොට අහගෙන හිටියා. අපි ඊළඟ තරංගයට එනකොට දිමුත් මොන වගේ සැලසුමකට යන්න බලාපොරොත්තු වෙනවද? මං හිතන්නේ ලොකුම ප්‍රශ්නයක් වෙනවා ඇන්ජලෝ මැතිව්ස් කොවිඩ් රෝගයට බඳුන් වුණා. අපි ඊයේ රෑ දැනගන්න ලැබුණා. මේවා මොන වගේ අභියෝග වෙයිද? මොකද අපි අනිවාර්යෙන් තරංගයක් පෙරදුනහම තරංගයේ ගොඩක් වෙලාට කණ්ඩායම සංහිතිය සමාජයට වෙනස් කරන ඒ වගේ කතන්දර වලට යන්න වෙයි. ඔබ නායකයෙක් විදිහට මං හිතන්නේ ඔබට මං හිතන්නේ තර්ජන මේ බොහොම අභියෝග රැසක් මේ පරාජයත් සමග ලැබෙනවා. ඔබ මේකට කොහොම සූදානම් වෙනවද? මං හිතන්නේ ඒක තමයි ප්‍රේක්ෂක විදිහට හැමෝම බලන් ඉන්නේ ගාල්ලේ තරංගයක් ජය ගන්න අපි ප්‍රාර්ථනා කරන ඊළඟ එක ජය ගන්න ලැබෙනවා කියලා. මං හිතන්නේ අන්න මේ වගේ අභියෝග වලට ඔබ කොහොමද මුහුණ දෙන්නේ ඊළඟ තරඟෙදී?
ඇතර එක ගොඩක් ලොකු අභියෝගයක් මුලින්ම කියන්න ඕනේ ඇන්ජලෝගේ තත්ත ගැන. ඉතින් ඒකත් එක්ක සෑහෙන ලොකු පාඩුවක් කණ්ඩායමට. අපි දන්න ඊළඟ තරගාවලිය තරගය වෙද්දී ඔහු සුවාතට පත් වේද නැද්ද කොහොම වේද කියලා. ඉතින් ඒකම අපි බලන්න ඕනේ කණ්ඩායමේ තව දැන් මොකද අපි ඇන්ජලොත් එක ගොඩක් හැමෝම මූව් වෙච්ච කට්ටියක් ඉන්නේ. එකට සෙල්ලම් කරපු කට්ටිය. ඉතින් තව කාට හැදෙයිද නැද්ද කියලා අපි කියන්න දන්නේ නැහැ. ඉතින් අපි ඒකත් බලන්න ඕනේ. ඇත්තටම නායක විතර හරි ප්‍රශයගත් තියෙනවා කණ්ඩෑමත් තෝරද්දී ඊළඟ තරගයට. මොකද අපි හොඳ තරගයක් දීලා නෙමෙයි තරගය පැරදුනේ. ඉතින් මම හිතන්නේ සම්පූර්ණ කන්ට්‍රෝල් එක ඕස්ට්‍රේලියානු අතේ තමයි තරගය පුරාටම තිබ්බේ. ඉතින් ඒක ගොඩක් අයට සිලෙක්ට් ආයි මමයි වගේම කෝචුයි ඉඳගෙන කතා කරන්න ඕන ප්‍රශ්නයක්. ඉතින් දැන්ට අපි ගොඩක් දේවල් හිතුවේ නැහැ. මොකද පරාජයච්ච ගමන් හැමදේම අපිට වැරදිට තමයි පේන්නේ. හැම කෙනෙක්ගෙනම වැරදිට පේන අවස්ථාවල් වැඩි. ඒ හින්දා අපි පොඩ්ඩක් ආයි නිදාසේ අපිට දවස් කීපයක් තියෙනවා තරගය ගැන හිතන්න. මොනවද අපි කරපු අඩුපාඩු, මොනවද වෙන්න ඕනේ දේවල්, මොකක්ද අපේ සංයුතිය, මොන වගේ කන්ඩිෂන්ස් අපිට හම් වෙන්නේ, ඒ ගැන කල්පනා කරන්න. ඉතින් ඒ ගැන කල්පනා කරලා වෙලාවක් අරගෙන තමයි ඒක කරන්න ඕනේ. ඒක හදිස්සි එකපාරට අපිට කියන්න බෑ, කතා කරන්න බෑ මේක වෙන්න ඕනේ ඊළඟ එකේ මේක වෙන්න ඕනේ කියලා. ඉතින් කිව්වාගේ අපි ආයිත් කට්ටිය ටීම් එකක් විතර එකතු වෙලා ටීම් මීටින් එකක් හරි කට්ටිය එකතු වෙලා මොනවද වෙන්න ඕනේ කියලා බැටිං යුනිට් එකක් විතර ප්ලෑන් කරලා ස්පිනර්ස්ලා වෙනම ප්ලෑන් කරලා ඒ ටික ඔක්කොම අපි ඒ ගෲප්ස් වලින් එන්න ඕනේ ඔප්ෂන්ස් ටික ඔක්කොම ටික අරගෙන තමයි අපි බලන්නේ ඊළඟ තරගයට කොහොමද අපි සංයුතිය හදන්නේ මොනවද වෙන්නේ කියලා. ඉතින් ඊට ඉස්සෙල්ලා අනිවාර්යයෙන්ම කෝච් කෙනුයි සිලෙක්ට් කෙනුයි ඒගොල්ලන්ගෙත් අදහස් අරගෙන මොකක්ද දෙන්න කියලා අපි ඉදිරි දින කීපෙදී සාකච්ඡා කරනවා. Final question, Roshan. Go ahead with your question. Yeah, Dimut, there is a lot of criticism against our batting against spinners for some time now. So what's your take on this, and what are your plans as a captain to to overcome this? I think as a batting unit, we failed only this one. I think we batted well in Pakistan, in Bangladesh against the West Indies, and India we were failed as a batting unit. But I think we can see we were failing against good bowling lineup and the turning tracks recently. So we need to have the options. As I told previously, we need to get the rotating the strike and make some options how to get out of the jail. So I think we were working on it. We have to work, lots of work to do next few days, and we will bounce back. With that, we are ending the briefing. Thank you very much, Dimut, and also the journalist. Question, please. Yeah, hi Chris. Hi, Gone has been a strong forward traditionally, and with the assistance for the spinners. But this time our bowlers didn't bowl that much. We accepted in the after the first day. And what went wrong with our batters? I think it's twofold. Is that really? I think as obviously we know it turns here. This is the third time. Obviously, I've been here twice in the opposition dressing room, and it's been the same wicket for us. So there was no surprises in the wicket. We knew what we were getting. But I think if we look in helpful conditions, our spinners failed to put pressure up on the opposition over a continual period of time. We failed to push them, whereas we found from a batting perspective, their spinners put us under pressure constantly and obviously bowled great areas and made life very difficult for us. The batsmen, they had to look to try and score runs because just defending on this wicket wasn't going to happen. So we had to look to score runs and put pressure back that way. But when they're bowling well, that is difficult on a wicket that's got assistance. And as I say, from our bowling perspective, we failed to put the same pressure back onto the opposition, and we saw their batsmen play that very well. I would say in the first innings, we fell 50 runs light with the bat, and then obviously give away 52 many in the field. So there's your lead straight away, and it's things that we've got to learn from really. And it's just doing the basics well over a period of time. And while we're in the field, we didn't do that. Damika, go ahead with your question, please. Chris, Sri Lanka won the toss, then 212 all out. What was the reason we won the toss and 212 out on this goal track? How do you think about what went wrong at that moment? Won the toss and 212 all out.
Well, I mean, the 212 all out was obviously not what we were aiming for. We won the toss and obviously wanted to bat when the conditions were most favourable on this wicket because we knew it would deteriorate, which it did. But the fact is that we lost wickets in clumps again. So if you think, what was it, 4 for 60 after lunch, I think it was 4 for 65, somewhere around there, and then 5 for 21 after tea. If we keep doing that, and again, that's a pattern that I found that we do have. We did that in Bangladesh at times, and I know it's happened previously. It's something that we have to put a stop to. We have to find a way of making sure that after the breaks we start well again, and we don't put ourselves under pressure by losing wickets, because against a good team, when the ball was turning as it was, they're going to put pressure on you, and if they find, I mean, a sort of a chink in the armour, they're going to go for it, and that's exactly what they did. And we opened the door, and they pushed it open. David, go ahead with your question, please. Chris, do you reckon that the tactic of playing the sweep shot more regularly backfired on Sri Lanka today? No, I think we've just got to get better at doing it, to be honest. I mean, we saw the Australians use a sweep to great effect. When I've been here with England, we saw Joe Root use a sweep and Josh Butley use a sweep to great effect. So I think it's something that if we're going to play on turning wickets, we need to be able to do. There's obviously certain things, other things we could do using the depth of the crease, using our feet to get to the pitch of the ball. But sweeping is certainly something that when you're playing on turning wickets, we have to do. And it's a productive shot. We just have to get better at doing it. So I'm not going to discourage the sweep. What I am going to encourage is that people get better at it and become more effective of using it. Martin, go ahead with your question, please. Chris, the toss, is it becoming less crucial for evenly matched attacks? I see that Australia and Sri Lanka are kind of evenly matched. Do you think that the toss is becoming less important at this point of time, playing in goal? No, I don't think it is. I mean, I know. No, the fact is I don't. I think you win the toss, you have to bat and make the best use of the conditions that are in front of you, because it's only going to deteriorate from there on in. And we failed to capitalise on a good toss to win. You have to put the runs on the board in the first innings, and we failed to do that, which failed to put Australia under pressure. Andrew Fidel, go ahead with your question. Chris, as you mentioned, you saw, I mean, once as coach of Sri Lanka, but you've seen 3 pretty major collapses from Sri Lanka on this pitch. Can you kind of wrap your head around that and kind of explain why it keeps happening at this venue in particular, and yeah, just kind of explain that? Well, I mean, it's the first time on the inside, obviously my first time on the inside of the Sri Lanka camp while we've been here. I know from an opposition, you prepare well, knowing what you're going to get at goal. So the opposition come here well prepped for the conditions. So it's certainly something we've just had a team chat in there, and we've faced into obviously what happened. And we've been very honest with the players in there, the batsmen and the bowlers equally. So I mean, getting our head around exactly how we're going to tackle these conditions is something that we're talking about at the moment, and something that we'll certainly work on. But obviously, it's my first time on the inside of this dressing room while this has happened here at goal. So I'm still sort of making my notes and making my mind up, really. But there are certainly, as I've just mentioned, there's 3 things straight away we can get better at. That's using the depth of the crease, using our feet to get to the pitch of the ball, or sweeping. So if we can put that right and people find a way that works for them, then obviously we'll get better. But I'm going to encourage them to keep being positive. I want them, especially on wickets like this, we have to score runs, because that is the name of the game, and that's what they're there to do, the batsmen. So we'll be encouraging them to get better at doing what they're doing. Clems, you can go ahead with your question, please. Because I know that you're not a selector, but if you can just give us some feedback on this, I would appreciate. Assuming Lakshan has been in the squad for a while now as the backup leg spinner, but all of a sudden, how come Jeffrey Van Der Sar sort of comes in and knocks him over and gets a chance to play the test match? You're right, I'm not a selector. Van Der Sar bowled very well in the one-day competition, so he got an opportunity, but you're right, I'm not a selector. Udara, go ahead with your question. Coach, this match only lasted 922 balls. This is one of the shortest test matches with the result. What do you think about the pitch? And it's our fault?
I think, I mean, I think I've already answered that in the questions that I've answered already. The fact is it did turn. They put immense pressure on us from a batting point of view, and we have to find ways of coping with that. And we didn't challenge enough with the ball, so that's why the match is where it is. Yeah, I will go for a few more questions with Chris, and after that we will bring in Captain Dimut Karnaratne. And Damika, you can ask your second question. Chris, our main spinners are Lasit Abuldenia. What went wrong? Abuldenia, he didn't take a single wicket. He also didn't much succeed during the last Bangladesh series. What was the reason about Abuldenia? He didn't get a single wicket. That's I think main failure for the spin department is the key spinner in the Sri Lanka team. Yeah, listen, he's finding it tough at the moment. So obviously he's getting a lot of support in the dressing room because he's a great lad, but he's finding it tough. You look at the Hawkeye data and look at the numbers that are getting thrown back. You've got Nathan Lyon operating around 4.5 meters, 4.4 meters, and he was a good 4.5 fuller than that the majority of the time, certainly on the first day, which made life a little bit more, easier for the Australian batsmen. So we have to work on him holding a consistent length, but you know what? It's not just him being able to hold a consistent length. There's a few of them as well, but as a group, we need to be able to do that better and get 6 balls in a good area and ask questions of the batsman all the time. I mean, obviously, you look at the paces that the various bowlers bowled as well. So there's a few factors in there, and one of them will be confidence, without a shadow of a doubt. When things aren't going well for you, players get low on confidence. So what we've got to do is give him plenty of support and try and get him back to where we know he can be, and give him that, that help to get there, really. But yeah, he's trying hard. I can't knock his effort. He tries really hard. It's just not happening for him at the moment. Final 2 questions with Chris and Martin first one, and Roshan the second one. Chris, you were with the England camp when they beat Sri Lanka 2-0, and now we're with Sri Lankans, and you said this is the first time that you're with the Sri Lankan camp. What type of learnings that you could take from the way that the England batters battered during the particular series to the Sri Lankan camp, and what do you think is the turning point of this particular match? Well, I think it's, again, I've touched on that, but I will go over it again. In the preparations leading up to, obviously, the series that I was in the England camp, we made sure that the guys swept well, they used the feet well, and they used the depth of the crease. So it's a very simple game plan, but equally they were at peace at getting out in them respects as well. If they were sweeping and got out, they were happy with that, because when you go to sweep, you don't mean to miss the ball. You're looking to hit the ball, and you've got to have the confidence to do that. So again, it's just improving the execution of those skills. And we saw when Joe Root was here in the England camp, he gave an exhibition on how to sweep and how to play on spinning wickets, which obviously led to one of the best seasons of his career, or the best season of his career. So I think we can learn things like that from them. So when we've already spoken about this in the dressing room, when we get into the nets, can we have a go at using the depth of the crease more? Can we use his feet more to get down to the spin, and can we practice the sweep? Because all these things will help us then combat spinning conditions. So when we find ourselves in conditions that are conducive to turn, then the players are confident with their ability to cope with that. And I think at the moment, we're not quite at that stage where we can say we are confident to cope with that. We have 1 or 2 that are better at it than others, but it's certainly an area of work on. So there's no point shying away from that. We have to face into it. We have to get better. Final question, Roshan. Yeah, Chris, as you said, Joe Root succeeded against Sri Lanka by sweep and other shots coming forward to the spinners. Did you have any chat with our batting coach and batters after the second innings dismal? Sorry, can you repeat that again for me, please? Yeah, did you have any chat with our batting coach and Sri Lankan batters after the second innings dismal performance? Well, yeah, like I said, first and foremost, I actually enjoyed their intent. They were positive. They looked to score runs. I think if we'd have gone out there and just tried to block it, I don't think that would work. So I'm quite happy with the intent that we showed. I want us to be positive. I want us to get better at executing the shots. And if we do that, then obviously the runs will get put on the board. But there was no point just trying to block it today, because on wickets like that, with people around about, the pressure is on. So you have to look to score. We had to look to try and get past the Australian score, and obviously make them bat again. It's not always going to work. And as we've spoken about already in this interview,
there are areas that we certainly need to work on, but I'm certainly not going to encourage them to go back into their shells. I want them to get better at doing the things that they need to do to combat spinning conditions. So I'll be continuing to encourage positive intent, but with a huge emphasis on, okay, we need to get better at executing those shots. So how do we do that? So we are ending this session with Chris. Thank you very much, Chris, for taking part. No, pleasure. Don't go